Derana 24, Sri Lanka's news channel. අයිබෝවන් විදුලි බල හා බලශක්ති අමාත්‍ය කංචන විජේසේකර මහතාගේ ප්‍රධානත්වයෙන් ප්‍රවෘත්ති සාකච්ඡාවක් මේ මොහොතේ පැවැත්වෙනවා. දැන් අපිට යොමු විය හැකි එහි සජීවී දර්ශන වෙත. ඇත්තටම කාලයක් තිස්සේ බොහෝ දෙනෙක් කතා බහ කරමින් පැමිණියා. ඇත්තටම මේ තියෙන ඉන්ධන ප්‍රශ්නයට අපි කොහොමද උත්තර හොයන්න ඕනි කියලා. ඇත්තටම මේ ඉන්ධන බෙදා හැරීමේදී ඉන්ධන හල් අසල මාෆියාවක් ක්‍රියාත්මක වෙනවාද වගේ කතා අපිට සමාජයෙන් අහන්නට දකින්නට ලැබුණා. ඊට එක් පියවරක් තබමින් මේ සියලු දේ මැඩ පවත්වමින් ඇත්තටම රට තුළ සාමකාමී පරිසරයක් ගොඩනා ගන්නට වගේම නිසි ආකාරයට ඉන්ධන බෙදා හරින්නට ක්‍රමවේදය සකස් කරන්නටයි මේ සූදානම. එසේනම් වැඩි කතා බස් නැතිව අද දවසේදී මේ ප්‍රවෘත්ති සාකච්ඡාවට සහභාගී වී සිටින පිරිස ඔබට හඳුන්වා දෙන්නට කැමැති විදුලි බල හා බලශක්ති අමාත්‍ය කංචන විජේසේකර මැතිතුමන් අද ප්‍රවෘත්ති සාකච්ඡාවට සහභාගී වෙනවා. එතුමන්ව ඊටම ගෞරවයෙන් පිළිගන්නවා. ඒ වගේම ශ්‍රී ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ සභාපති මොහොමඩ් ඩුවයිස් මොහොමඩ් මැතිතුමන් අද දවසේදී මේ ප්‍රවෘත්ති සාකච්ඡාවට එක්වනවා. තොරතුරු හා සංනිවේදන තාක්ෂණ ඒජන්සියේ සභාපති ජයන්ත ද සිල්වා මැතිතුමන් මේ ප්‍රවෘත්ති සාකච්ඡාවට එක්ව සිටිනවා. ඒ වගේම ලංකා IOC සමාගමේ කළමනාකරණ අධ්‍යක්ෂක මනෝජ් ගුප්තා මැතිතුමන් මේ ප්‍රවෘත්ති සාකච්ඡාවට එක්ව සිටිනවා. ඒ වගේම සහකාර පොලිස් අධිකාරී තොරතුරු තාක්ෂණ ප්‍රභාත් පෙරේරා මැතිතුමන් මේ ප්‍රවෘත්ති සාකච්ඡාවට එක් වෙනවා. මේ සියලුම පිරිස ඉතාම ගෞරවයෙන් රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව වෙනුවෙන් මේ ප්‍රවෘත්ති සාකච්ඡාවට පිළිගන්නවා. මම ඔබට කිව්වා වගේම ඇත්තටම මොකද්ද මේ තියෙන වැඩපිළිවෙල කියලා මුළු රටම දැනුවත් කරන්නයි සෝදානම් වෙන්නේ. ඒ නිසා දන්න කියන අයට කතා කරලා කියන්න දැන් මේ ප්‍රවෘත්ති සාකච්ඡාවට සම්බන්ධ වෙන්න කියලා. මොකද ඊටාම සුවිශේෂී කාර්යයක් වෙනුවෙනුයි අපි මේ පෙළ ගැහෙන්නේ. www.news.lk වෙබ් අඩවියෙන් Department of Government Information Facebook පිටුවෙන් සහ Pure TV channel අංක 120 Event TV Plus ඔස්සේ මේ ප්‍රවෘත්ති සාකච්ඡාව සජීව ලෙස විකාශය වන බව අපි ඔබට දැනුම් දෙන්නට කැමැතියි. හොඳයි, ප්‍රථමයෙන්ම අපි මේ නව ක්‍රමය මොකක්ද කියන එක දැනගනිමු. විදුලි බල හා බලශක්ති අමාත්‍ය කංචන විජේසේකර මැතිතුමන්ගෙන්. ස්තුතියි, සුබ මධ්‍යහනක් වේවා. විශේෂයෙන්ම අද දවසේ මේ මාධ්‍ය හමුව කැඳවීමට ප්‍රධාන හේතුව බවට පත් වෙලා තිබෙන්නේ මෙරට මෑත කාලීනව අර්බුදයක් හැටියට නිර්මාණය වෙලා තිබෙන විශේෂයෙන්ම ඛනිජ තෙල් ආනයනය බෙදා හැරීම කියන කටයුත්තේ ඒ තියෙන බරපතල ගැටලුව වෙනුවට රජය හැටියට විශේෂයෙන්ම අපි යෝජනා කරන වැඩපිළිවෙල ඔබට ඉදිරිපත් කරන්න. පළමුවෙන්ම විශේෂයෙන්ම මේ වන විට ඔබ සියලු දෙනාම දන්නවා පසුගිය කාලේ ඉන්ධන ආනයනය කිරීමට අවශ්‍ය මූල්‍ය සහාය නොලැබීම නිසා අපිට සති 2ක පමණ කාලයක් අපි ඇනවුම් කරන ලද ඩීසල්, පෙට්‍රල් සහ අනෙකුත් ඉන්ධන අපේ රටට ආනයනය කිරීමේදී අපිට අභියෝගයක් තිබුණා. නමුත් අද දවසේ උදෑසන අපි මීට සති 3කට පෙර අපි ඇනවුම් කරන ලද සහ ගෙවීම් කරන ලද පළමු ඩීසල් නෞකාව අපේ රටට ඊයේ රාත්‍රී කාලයේදී ළඟා වුණා. ඒ වගේම එහි මේ වන විට ප්‍රමිතියේ කටයුතු පිළිබඳව ඒ පරිපාලන කටයුතු සිදු වෙමින් පවතිනවා. ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා තවත් ඩීසල් නෞකාවක් අද රාත්‍රී කාලයේදී අපේ වරායට සියඳු වීමට නියමිත වෙලා තිබෙනවා. එහි ප්‍රමිතිය පිළිබඳ කටයුතු නියාමනය කිරීමෙන් පසුව එහි ගොඩබෑමේ කටයුතුත් සිදු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ අනුව ඩීසල් නෞකා 2ක් අද දවසේ ගොඩබෑමේ කටයුත්තත් ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා තවත් අපි මුදල් ගෙවා තිබෙන පෙට්‍රල් නෞකාවක් අපි බලාපොරොත්තු වෙනවා 18 දිනය ඇතුළතදී හෝ 19 කියන දින ඇතුළත 18 19 කියන දින දෙක තමයි අපිට ලබා දීලා තියෙන නිශ්චිත වශයෙන් ලංකාවට ළඟා වෙන බවට එම නෞකාවේ ගොඩබෑමේ කටයුතුත් සිදු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තවත් එක පෙට්‍රල් නෞකාවකට අපි ගෙවීම කටයුතු කරලා තිබෙනවා. දැනට අපිට ලබා දීලා තියෙන කාලවකවානු අනුව ලබා දීලා තියෙන IOC සමාගම ඉන්දියානු IOC සමාගම විසින් ජුලි මාසේ 22 23 කියන දින දෙක තුල එම පෙට්‍රල් නෞකාව ලැබෙන්න නියමිතලා තියෙනවා. ඒ අනුව ඩීසල් නෞකා 2ක් පෙට්‍රල් නෞකා 2කට
ජුලි මාසේ 23 වෙනිදාට පෙර මේ රටේ ගොඩබෑමේ කටයුතු කිරීම සඳහා අවශ්‍ය සියලුම මූල්‍ය ප්‍රතිපාදන මහා බැංකුව මහා භාණ්ඩාගාරය ඒ වගේම අමාත්‍යංශය හරහා මේ වන විටත් ඒ ගෙවීම් කටයුතු කරලා තියෙනවා. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා ඒ ගොඩබෑමේ කටයුතු අවසන් වුණාට පසුව මේ රටේ බෙදා හැරීමේ කටයුතුත් නැවත වතාවක් ලංකා khනිජ තෙල් නීතිගත සංස්ථාව යටතේ පවතින විශේෂයෙන්ම සිපෙට්කෝ පිරෝම්හල් තුලින් ඒ කටයුත්ත කරන්න ඊට අමතරව LIOC සමාගමේ මේ වන විටත් අඛණ්ඩව ඒ බෙදා හැරීමේ කටයුතු සිදු වෙනවා. LIOC සමාගමේ නෞකාවක් මීට දින දෙකකට පෙර පෙට්‍රල් ඩීසල් කියන දෙකම අඩංගු නෞකාවකුත් මේ වන විට ත්‍රිකුණාමලේ ගොඩබෑමේ කටයුතු සිදු කරමින් පවතිනවා. ඊට අමතරව තවත් අපි එක ඩීසල් නෞකාවකට සහ බොරතෙල් නෞකා දෙකකටත් දැවිතෙල් නෞකාවකට ඇනුම් කරලා තිබෙනවා. අපිට තාමත් නිශ්චිත වශයෙන් ඔවුන්ගේ පැමිණීමේ කාලය ලබා දීලා නැහැ. එම නෞකා පැමිණීමෙන් පසුව තමයි එහි ගෙවීම් කටයුතු අපි සිදු කළ යුත්තේ. එනිසා මේ මොහොතේ නොමැති වුණත් හිටපු ජනාධිපතිවරයා හැටියට 7 වන විධායක ජනාධිපතිවරයා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමත් ඒ වගේම වර්තමාන වැඩබලන ජනාධිපතිතුමා රනිල් වික්‍රමසිංහ මැතිතුමත් මේ කාර්ය වෙනුවෙන් කරපු මැදිහත් වීම ඉතාමත්ම මේ වෙලාවේ මතක් කරනවා සිහිපත් කරනවා. ඒ කාරණා ඉෂ්ට කර ගැනීම සඳහා ලබා දීපු සහයෝගය මේ වෙලාවේ ස්තුතිපූර්වකව සිහිපත් කරනවා. විශේෂයෙන්ම මේ ඉන්ධන තොග ආනයනය කිරීමෙන් පසුව බෙදා හැරීමේ කටයුත්ත කියන එකට තමයි අද අපේ මේ මාධ්‍ය හමුව විශේෂයෙන්ම පවත්වන්නේ. විශේෂයෙන්ම පහුගිය කාලේ අපි විවිධ උත්සාහයන් දැරුවා මේ බෙදා හැරීමේ කටයුතු සිදු කිරීමේදී ඉන්ධන පිරෝම්හල් වලින් එක්තරා ආකාරයක මූල්‍යමය වශයෙන් යම් යම් සීමාවන් යටතේ විවිධ වාහන වර්ගීකරණය අනුව එම වාහන වලට ඉන්ධන ලබා දීමේ කටයුත්ත කරන්න. නමුත් ඒක ප්‍රායෝගිකව ඉතාමත්ම අභියෝගාත්මක කටයුත්තක් බවට පත් වුණා. විශේෂයෙන්ම මේ පිරෝම්හල් අසල සිපෙට්කෝ ආයතනයේ පමණක් නෙවෙයි LIOC ආයතනයේ අපි පිරෝම්හල් සාමාන්‍යයෙන් 1200ක් පමණ සක්‍රිය තිබෙනවා ලංකාව තුල. ඊට අමතරව තවත් ස්ථාන තිබෙනවා විශේෂයෙන්ම පොදු ප්‍රවාහනයට අදාළව CTB ඩිපෝ, ඒ වගේම දුම්රිය, ඒ වගේම වරාය අධිකාරිය, ගුවන් තොටුපළ එවැනි ස්ථානවල පවතින සහ කර්මාන්ත ශාලාවල පවතින ඔවුන්ගේ අවශ්‍යතාවයට පවතින පිරෝම්හල් තිබෙනවා. නිසා මේ සියල්ලම පාලනය කිරීම ඉතාමත්ම අභියෝගාත්මක කටයුත්තක් බවට පත් වුණේ විවිධ පුද්ගලයන් ඉන්ධන ඒකරාශී කිරීම එකතු කිරීම ව්‍යාපාරයක් හැටියට ආරම්භ කරපු නිසා අපි ඒ අභියෝගයන් වලට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒ නිසාම අපි අද දවසේ බලාපොරොත්තු වෙනවා මේ සඳහා වැඩපිළිවෙලක් හඳුන්වා දෙන්න. අද දවසේ අපි ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන්නේ ලියාපදිංචි කටයුතු පමණයි. සියලුම පුරවැසියන්ට තමන්ට වාහනයක් තිබෙන ඒ වාහනේ තිබෙන ලියාපදිංචි අංකය සහ චැසි අංකය අනුව ලියාපදිංචි වෙන්න පුළුවන්. ලියාපදිංචි වීමෙන් පසුව අපි පසුව නිවේදනය කරනවා අමාත්‍යංශයේ වශයෙන් කවදා ඉඳලාද මේක ක්‍රියාත්මක වෙන්නේ සිපෙට්කෝ සහ LIOC කියන පිරෝම්හල් තුල කියන එක. අපි කණ්ඩායම් දෙකම ආයතන දෙකක් වශයෙන් තිබුණාට එකම අරමුණක ඉන්නේ. ඒ නිසා සිපෙට්කෝ එකත් LIOC එකත් කියන දෙකම එකම වැඩපිළිවෙල ක්‍රියාත්මක කිරීමට තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා අද දවල් මේ ප්‍රවෘත්ති සාකච්ඡාවෙන් පසුව ඔබට අවස්ථාව ලැබෙනවා මේ තිබෙන ජාතික ඉන්ධන අවසර පත්‍රය. එම නැත්නම් National Fuel Pass කියන එක තුලින් ඔබට සතියකට ලැබෙන ඉන්ධන සීමාව අපි අවාසනාවන්ත විදියට අපිට කනගාටු වුණත් කිව යුතුයි. පහුගිය කාලේ අපි ඉන්ධන ආනයනය කිරීමේදී අපේ තියෙන සංඛ්‍යා ලේඛන අනුව බැලුවම 2019 ජනවාරි පෙබරවාරි මාර්තු මාසවල අපි ආනයනය කළ සහ පරිභෝජනය කළ පාවිච්චි කළ ඉන්ධන ප්‍රමාණයන් එක්ක සංසන්දනය කරන විට 2022 වර්ෂයේ ජනවාරි පෙබරවාරි මාර්තු කියන මාස තුනේ අපි සාමාන්‍යයෙන් පේනවා 30% ආසන්න ප්‍රමාණයක වැඩිවීමක් තියෙනවා ඉන්ධන සඳහා තියෙන ඉල්ලුමේ. එහි කොටසක් අපි විශ්වාස කරනවා විදුලි බල මණ්ඩලයට භාවිතා කරන ඉන්ධන වලට භාවිතා වෙන්න ඇති. නමුත් ඒ ප්‍රමාණය අඩු කරත් ඉන්ධන පරිභෝජනයේ පැත්තෙන් ගත්තම ඉන්ධන භාවිතයේ පැත්තෙන් ගත්තම 2019ට සාපේක්ෂව අඩුම තරමේ 25%ක පමණ ප්‍රමාණයක වැඩිවීමක් තිබෙනවා. ඒ වගේම මෙහි මිල
පහුගිය කාලේ බොරතෙල් මිල ඒ වගේම ඛනිජ තෙල් ඉන්ධනවල මිල ලෝකයේ වැඩිවීමත් සමග සහ අපි දීර්ඝ කාලයක් අපි ඇමරිකානු ඩොලර් එක අගය රුපියල් 203ක පමණ ප්‍රමාණයක තිබුණේ. නමුත් 203 කියන ප්‍රමාණය 370 දක්වා එහෙම නැත්නම් සමහර අවස්ථාවල 400 දක්වා ඉහළ යාම නිසා අපේ ඉන්ධන අවශ්‍යතාවය විශේෂයෙන්ම මූල්‍ය අවශ්‍යතාවය ඩොලර් මිලියන 200 සිට ඩොලර් මිලියන 560 නැත්නම් 600 දක්වා වර්ධනය වෙලා තිබෙනවා පහුගිය මාස කීපය තුළ. නිසා අපි අනිවාර්යයෙන්ම ඉදිරි මාස කීපය තුළ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ඒ වගේම අනෙකුත් සංවර්ධන ආයතන ඒ වගේම මිත්‍රශීලී රටවල් එක්ක ගනුදෙනු කරමින් අපේ රටේ ආර්ථික තත්ත්වය නැවත වතාවක් යථා තත්ත්වයට පත් කර ගැනීමේ කටයුත්ත සිදු කරන තුරු අපිට කනගාටුවෙන්වත් කිය යුතුයි අපිට භාවිතා කරන ඉන්ධන ප්‍රමාණය යම් යම් සීමාවන් වලට යටත් කිරීමට සිදු වෙනවා. ඒ සීමාවන් වලට යටත් කිරීමේදී අපි බලාපොරොත්තු වෙන්නේ පොදු ප්‍රවාහනය. පොදු ප්‍රවාහනය කියලා කියන්නේ මේ රටේ මාර්ග පද්ධතිය භාවිතා කරන බස් රථ සහ දුම්රිය මාර්ග. බස් රථ සහ දුම්රිය කියන දේ සඳහා අපි අනිවාර්යයෙන්ම සීමාවකින් තොරව ඒ කියන්නේ යම් සීමාවන් පනවන්නේ නැතුව ඒ අවශ්‍යතාවය සම්පූර්ණ කිරීම සඳහා බස් රථ සහ දුම්රිය සඳහා අවශ්‍ය සම්පූර්ණ ඉන්ධන ප්‍රමාණයන් ලබා දෙන්න අපි කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. නමුත් පෞද්ගලිකව භාවිතා කරන අනිකුත් සියලුම රථ වාහන බයිසිකලේ වෙන්න පුළුවන්, කාර් එකක් වෙන්න පුළුවන්, ත්‍රිරෝද රථයක් වෙන්න පුළුවන්, ලොරියක් වෙන්න පුළුවන්, වෙනකුත් අනිකුත් වාහන වෙන්න පුළුවන්. ඒ සියල්ලටම යම් යම් සීමාවන් පැනවීමට අපි තීරණය කළ තිබෙනවා. ඒ පනවන සීමාවන් පිළිබඳව තීරණය අපි එළමෙන දින කීපෙදී අපි ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා ලියාපදිංචියෙන් පසුව. එනිසා අද දවසේ අපි ආරාධනා කරනවා සියලු දෙනාට මාධ්‍යෙන් මේ පණිවිඩය ගෙනියන්න. අද ඉඳලා අපි මේ මාධ්‍ය හමුවෙන් පසුව විශේෂයෙන්ම ජාතික ඉන්ධන අවසර පත එම නැත්නම් නැෂනල් ෆුවල් පාස් එක කියන එක ලියාපදිංචි සීම සඳහා ඒ අවසරය ලැබෙනවා. ඒ අනුව fuelpass.gov.lk fuelpass.gov.lk කියන වෙබ්සයිට් එකට එම නැත්නම් වෙබ් අඩවියට පිවිසිලා ඕනෑම පුරවැසියෙක්ට තමන්ගේ ජාතික හැඳුනුම්පත් අංකය හෝ තමන්ගේ තිබෙන ගුවන් ගමන් බලපත්‍ර අංකය ඒ දෙකම නැත්නම් තමන්ගේ තියෙන ව්‍යාපාර ලියාපදිංචි අංකය මේ තුන යටතේ තමන්ට ලියාපදිංචි වෙන්න පුළුවන්. ඒ ලියාපදිංචි වීමේදී තමන්ගේ විස්තර ගණනාවක් ඉල්ලනවා. විශේෂයෙන්ම තමන්ගේ ලියාපදිංචි තමන්ගේ නම සහ ලිපිනය පිළිබඳව තොරතුරු, දුරකථන අංක පිළිබඳව තොරතුරු, ඒ වගේම තමන් භාවිතා කරන වාහනය පිළිබඳව. මෙහිදී එකක් වෙන්නේ මේ ලියාපදිංචි කිරීමේ වෙබ් අඩවියට පිවිසීමදී මම විශේෂම ඉල්ලීමක් කරනවා. අද දවසේ මේ රටේ ඉන්න සියලුම පුරවැසියන් මේකට පිවිසිලා ලියාපදිංචි වෙන්න හැදුවොත් එහෙම සමහරට අර්බුදයක් ගොඩ නැගෙයි. ඒ නිසා අපි ඉල්ලීමක් කරනවා මේක දින 3-4ක් යනකම් ඒ අනුව මේක පාවිච්චි කරන්න. ඉදිරි දින කීපෙම ඔබට අවස්ථාව තියෙනවා මේ වෙබ් අඩවියට පිවිසිලා අද මේ මොහොතේ පිවිසෙන්න නොහැකි වුණොත් යම් ධාරිතාව පිළිබඳව ගැටලුවක් ආවොත් එහෙම අපි ඒ පිළිබඳවත් අපි විමර්ශනය කරනවා. නමුත් අපි ඉල්ලීමක් කරනවා ඉදිරි දින කීපය ඇතුලේ Tamanට පහසු වෙලාවක මේ වෙබ් අඩවියට පිවිසලා ඒ තමන්ගේ තොරතුරු ලබා දීලා තමන්ගේ වාහනය ලියාපදිංචි කරගෙන ඒ අනුව තමන්ගේ QR කෝඩ් එක ලබා ගන්න කියලා. ඒ QR කෝඩ් එක තමයි තමන්ගේ මීළඟ ඉන්ධන ලබා ගැනීමේදී අපි මේ දිනය නම් කරාට පසුව තමන්ට ලැබෙන ඉන්ධන ප්‍රමාණය සහතික කරන ලද සතියකට ලැබෙන ඉන්ධන ප්‍රමාණය. ඒක අපි තීරණය කරාට පසුව ඔබට මේ QR කෝඩ් එක තමයි ඔබේ බලපත්‍රය බවට පත් වෙන්නේ, අවසර පත්‍රය බවට පත් වෙන්නේ, එහෙම නැත්නම් පාස් එක බවට පත් වෙන්නේ ඔබට ඉන්ධන පෙරෝම්හල් වලින් ඉන්ධන ලබා ගන්න. ඒතර ඒක අපි වීඩියෝ කීපයක් තියෙනවා සිංහලෙන්, දමිළ භාෂාවෙන් සහ ඉංග්‍රීසියෙන්. ඒක ඊටාත්ම කඩිනමින් කරගන්න පුළුවන් එකක්. Tamanට දුරකථනයක් නැත්නම් ස්මාර්ට්ෆෝන් එකක් නැත්නම් Tamanට පරිගණකයක් නැත්නම් ළඟම ඉන්න පුද්ගලයෙක්ගේ හෝ පරිගණකේ භාවිතා කරලා ළඟම තියෙන ස්මාර්ට් ෆෝන් එකක් තිබෙන පුද්ගලයෙක්ගේ දුරකථනය භාවිතා කරලා ඒ ලියාපදිංචි කිරීමේ කටයුතු කරන්න පුළුවන්. ඒ නිසා අපි සියලු දෙනාගෙන් ඉල්ලීමක් කරනවා ඉදිරි දින කීපය ඇතුලේ ඔබ තමුන්නාන්සලා සියලුම තමුන්නාන්සලාගේ තියෙන ඒ වාහන පිළිබඳව ලියාපදිංචි සිදු කරන්න කියලා. එහිදී එක
දෙයක් තියෙනවා. එක හැඳුනුම්පත් අංකයකට එක ගුවන් ගමන් බලපත්‍ර අංකයකට හෝ එක ව්‍යාපාර අංකයකට ලියාපදිංචි කළ හැක්කේ එක වාහනයක් පමණයි. දැන් උදාහරණයක් ඇරෙට තමන්ට වාහන දෙකක් හෝ තුනක් තිබෙනවා නම් ඒකට ඔබගේ පවුලේ ඉන්න වෙනත් පුද්ගලයෙක්ගේ ගුවන් ගමන් බලපත්‍ර අංකය හෝ හැඳුනුම්පත් අංකය යටතේ ලියාපදිංචි වෙන්න පුළුවන්. නමුත් ඒ ලැබෙන QR කෝඩ් එක ලැබෙන්නේ වාහනේ අංකයත් එක්ක සැසඳෙන QR කෝඩ් එකක් හැටියට. එතකොට කවුරු හරි උත්සාහ කරනවා නම් QR කෝඩ් එකක් අරගෙන වාහන 10ක් විතර ලියාපදිංචි කළ එකම වාහනේට ඒ තියෙන කෝටා 10ම ගන්න ඒක කරන්න පුළුවන් වෙන්නේ නැහැ. අපි උපදෙස් දීලා තියෙනවා මේ වන විට අපි පිරෝම්හල් වල හිමිකරුවන් ශ්‍රී ලංකා පොලිසිය හමුදාවල ඉන්න නිලධාරීන් ඒ වගේම ප්‍රාදේශීය ලේකම් කාර්යාල දිස්ත්‍රික් ලේකම් කාර්යාල ඉදිරි දින 3 ඇතුළත තුල අපි බලාපොරොත්තු වෙන උන්ට අවශ්‍ය පුහුණුව ලබා දෙන දැනුවත් කිරීම කරන්න. ඒ අනුව විශේෂයෙන්ම පිරෝම්හල් වල ඉන්ධන බෙදා හරින ඒ නිලධාරීන්ට ඒ පුහුණුව ලබා දෙන්න විශේෂයෙන්ම ඒ QR කෝඩ් එකට ආවේනික වෙච්ච තියෙන ඒ වාහනේ ලියාපදිංචි අංකය පමණයි ඒ වාහන අංකයට පමණයි ඒ ඉන්ධන ලබා දීමේ කටයුත්ත කළ හැක්කේ. නිසා අපි විශ්වාස කරනවා සමහරලාට මේකේ ආරම්භක මොහොතේ යම් යම් තව ගැටලු වෙයි, තව පැන නගින ප්‍රශ්න එයි. අපි ඉදිරියේදී ඒ පැන නගින ප්‍රශ්න වලට අවශ්‍යතාවය අනුව වෙනස් වීම කරන්න අපි බලාපොරොත්තු වෙනවා. දැනට අපි මේ අනුව මේකේ කැටගරි 6ක් තියෙනවා. එහෙම නැත්නම් කාණ්ඩ 6ක් වෙන් කරලා තියෙනවා. මේ කාණ්ඩ 6 වෙන් කරලා තියෙන්නේ විශේෂයෙන්ම අපේ මෝටර් රථ වාහන දෙපාර්තමේන්තුවේ දැනට ලියාපදිංචි කරලා තියෙන වාහන කාණ්ඩ අනුව. ඒ අනුව මෝටර් බයිසිකල්, කාර් රථ, ත්‍රිරෝද රථ, වෑන්, ලොරි සහ බස් කියන එක. එතන මේ කාර් කියන කැටගරි එකේ තමයි කාණ්ඩෙම තමයි ජිප් රථ සහ පිකප් රථ. එහෙම නැත්නම් කැබ් රථත් ඇතුළත් වෙලා තියෙන්නේ දැනටත් මෝටර් රථ වාහන දෙපාර්තමේන්තුවේ ලියාපදිංචි තුල. ඒකෙදී විශේෂයෙන්ම පළවෙනි ලියාපදිංචි කටයුතු කරාට පස්සේ විශේෂම ඉල්ලීමක් කරනවා ඔබේ වාහන ලියාපදිංචි ඔබේ වාහනේ අංකය එකතු කරන්න කියලා. ඒ වාහන අංකය එකතු කිරීමේදී විශේෂම චැසි අංකයත් ඉල්ලීමක් කරනවා. ඒ නිසා ඒ වාහන බලපත්‍රයේ තියෙන ඔබේ චැසි අංකයත් ඒකට ඉදිරිපත් කළ යුතුයි. ඒ දෙක අපේ මෝටර් රථ වාහන දෙපාර්තමේන්තුවේ ලියාපදිංචියත් එක්ක ගැලපෙනවා නම් පමණයි ඔබට QR කෝඩ් එකත් නිකුත් වීම සිදු වෙන්නේ. ඒ නිසා අපි මේක සම්බන්ධ කරලා තියෙනවා. විශේෂයෙන්ම මේ සඳහා ICTA ආයතනය තාක්ෂණ අමාත්‍යාංශයේ ලේකම්තුමා වර්තමානයේ ICT ආයතනයේ සභාපතිතුමා ඇතුළු කණ්ඩායමක් ඒ වගේම පෞද්ගලිකව මේ සඳහා උදව් උපකාර කරපු ආයතන ගණනාවක් ඉන්නවා. ඔවුන් මේක නොමිලේ කටයුත්තක් හැටියට තමයි මේක රටේ ජනතාවගේ අවශ්‍යතාවය තේරුම් අරගෙන ලංකා කනිතෙල් නීතිගත සංස්ථාව LIOC ආයතනය කියන ආයතන සියල්ලම සම්බන්ධ කරගෙන මේ කටයුත්ත කරලා තියෙන්නේ. ඒ නිසා එක හැඳුනුම්පතකට එක වාහනයක් ඒ වාහනේ අනිවාර්යයෙන්ම ලියාපදිංචි අංකය තිබිය යුතුයි. ලියාපදිංචි අංකය පමණක් නෙවෙයි චැසි අංකයත් තිබිය යුතුයි. ඒක ලියාපදිංචි කරන්න. ඒ අනුව අපි ඉදිරියේදී දක්වන දවසකදී ඔබට අපි කියනකට එවැනි පුද්ගලයන්ට පමණයි මේ පෙරෝම්හල් වලින් ඉන්ධන ලබා ගැනීම කටයුතු කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තව ඉල්ලීමක් කරනවා. දැන් අද ඩීසල් නෞකාවක් මේ රටට ලැබුණා කියන පණිවිඩය ලැබුණත් සමග අපි ඉල්ලීමක් කරනවා විශේෂයෙන්ම සිපෙට්කෝ පෙරෝම්හල් අසල දැන් පෙළ ගැහෙන්න එපා. මොකද අපි බෙදා හැරීමේ කටයුත්ත අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ පෙට්‍රල් ඩීසල් දෙකම ගොඩබෑමේ කටයුතු අවසන් කරලා මේ කියන ක්‍රමවේදයට අනුගත වුණාට පසුව. ඒ නිසා අපි අද ඉඳලා කවුරු හරි හිතනවා නම් පෙරෝම්හල අසල මම පොලිමේ ඉන්නවා සිපෙට්කෝ පොලිමේ අද ඉන්නවා කියනක ඒක වළංගු වෙන්නේ නැහැ. අපි භාවිතා කරන්න බලාපොරොත්තු වෙන මේ QR කෝඩ් එක හරහා පමණයි අපි ඉදිරියේදී මේ කටයුත්ත කරන්න බලාපොරොත්තු වෙන්නේ. නිසා අපි කරුණාවෙන් ඉල්ලනවා, ගෞරවයෙන් ඉල්ලනවා, මාධ්‍ය වේදින ඔබෙනුත් ඉල්ලනවා මේ පිළිබඳව දැනුවත් කරන්න. අද ඉඳලා මේ පෙරෝම්හල වල පෙළ ගැසෙන්න යන්න එපා. LIOC සමාගමේ දැනට පවත්වාගෙන යන ක්‍රමවේදය ඉදිරියටත් කරගෙන යනවා. ඉදිරි දින කීපේ මේ කටයුත්ත සක්‍රියව ක්‍රියාත්මක වෙන තුරු. ඒ නිසා මේක තමයි බලාපොරොත්තු වෙන්නේ. මීට අමතරව මේ ක්‍රමය ක්‍රියාත්මක වීමේදී අපි බලාපොරොත්තු වෙන්නේ උදාහරණයක් හැටියට ගත්තොත් එහෙම Tamanට කාර් එකක් හිමි වෙලා තියෙනවා නම් ඒ කාර් එකට හිමි සතියට තියෙන ඉන්ධන ප්‍රමාණය නිශ්චිත වශයෙන් අපි හිතනවා නම් උදාහරණයක් හැටියට ලීටර 10ක් හෝ ලීටර 5ක් නම් හිමි වෙලා තියෙන්නේ ඒ ලීටර 5 හෝ 10 ඒ සතිය ඇතුළත ලබාගත යුතුයි. සතිය ඇතුළත ලබාගත්තේ නැත්නම් ඒක ඊළඟ සතියට යන්නෙත් නැහැ. ඒක අපි සතිපතා වෙනස් වෙන තත්ත්වයට පත් කරනවා. රටේ තිබෙන ඉන්ධන සංචිත අනුව තියෙන කෝටා එකත් අපිට වෙනස් කරන්න වෙනවා සමහර අවස්ථාවන් වලදී ඒ අවශ්‍යතාවය අනුව. ඒ වගේම තමයි අපි මේ ඉන්ධන ලබා ගැනීම සඳහා මේ ක්‍රමයක් එක්කම අපි ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා
තමන්ගේ වාහනේ ලියාපදිංචි අංකේ අවසාන අංකය භාවිතා කරලා නිශ්චිත වශයෙන් දවස් 2ක් අනිවාර්යයෙන්ම ලබා දීම සඳහා ඒ වාහනේ සඳහා ඉන්ධන ලබා ගැනීම සඳහා. ඒ නිසා අනිවාර්යයෙන්ම සඳුදා සහ බ්‍රහස්පතින්දා කියන දින දෙක 0.12 වශයෙන් අවසන් වෙන අංකවලටත් 3 හෝ 4 හෝ 5න් අවසන් වෙන අංක සඳහා අඟහරුවාදා සහ සිකුරාදාත් 6න් 7න් 8න් හෝ 9න් අවසන් වෙන අංක සඳහා බදාදා සෙනසුරාදා ඉරිදා කියන දවස් 3 වෙන් කරන් තමයි බලාපොරොත්තු වෙන්නේ. එතන මේ දෙකම මේක අද ඉඳලා ක්‍රියාත්මක වෙන එකක් නෙවෙයි. අපි ඉදිරියේදී නිශ්චිත වශයෙන් ඉන්ධන ප්‍රමාණය කුමක්ද කියලා තීරණය කරාට පස්සේ මේ ලියාපදිංචි කරාට පස්සේ QR කෝඩ් එක සහ මේ දින කියන දෙකම අදාළ වෙනවා මේ ඉන්ධන ලබා ගැනීමේ කටයුත්ත කරන්න. ඒකද බලාපොරොත්තු වෙන්නේ දැනට ඉන්ධන පෝලිම් වල තියෙන 3න් 2ක ප්‍රමාණය මේ ඉන්ධන පෝලිම ඉවත් කරලා අනිවාර්යයෙන්ම Tamanට සතියේ දින දෙකක් ඉන්ධන ලබා ගැනීම සඳහා ඒ නිශ්චිත අවස්ථාව ලබා දීම. ඒ නිසා අද දවස් වෙනිට අපි දකිනවා සමහරලාට දින 4ක් 5ක් පෝලිමේ ඉන්න පිරිසක් ඉන්නවා. ඒ නිසාම තමයි අපි යෝජනා කරේ ටික කාලයකට අපිට අඩුම තරමේ තව ඉදිරි මාස 6 සඳහා අපිට මූල්‍ය තත්ත්වය නිවැරදි වෙන තුරු මූල්‍ය තත්ත්වයේ කළමනාවරණය තුරු අපිට ඩොලර් මිලියන 600ක් වැය කරන්න බෑ ඉන්ධන සඳහා හැම මාසෙකම. මහ බැංකුවේ අධිපතිතුමත් ඊයේ පෙරේද දවස් දෙකෙන් මේ පිළිබඳව සඳහන් කරා. අපිට උපරිම වශයෙන් අපිට වැය කරන්න පුළුවන් වෙන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම ඩොලර් මිලියන 150ක 200ක ප්‍රමාණයක් පමණයි. ඒ නිසා අපේ පරිභෝජනය අපි අවම කරගත යුතුයි. ඒ අනුව පොදු ප්‍රවාහනයට සහ අනිකුත් විශේෂ අත්‍යවශ්‍ය සේවා විශේෂයෙන්ම ආහාර ප්‍රවාහනය කරන අනිකුත් ප්‍රවාහනය කරන අපි වෙනම වැඩපිළිවෙලක් සකස් කරනවා. ඊට අමතරව විශේෂයෙන්ම කෘෂිකාර්මික දීවර වැවිලි කර්මාන්ත අනිකුත් කර්මාන්ත වලට ඒ දිස්ත්‍රික් ලේකම් කාර්යාල හරහා ආවේනික වෙච්ච වෙනම පිරෝම්හල් යෝජනා කරලා තියෙනවා. ඒක ක්‍රියාත්මක කරන්න ඉදිරියේ ඒක අපි ඉදිරියේදී දැනුවත් කරනවා ඒක කොහොමද සිදු වෙන්නේ කියලා. ඒ අනුව අද දවසේ අපි බලාපොරොත්තු වෙන්නේ මේ කාරණා අනුව මේ නව ක්‍රමය හඳුන්වා දෙන්න. ක්‍රමය හඳුන්වා දීමේදී අභියෝග තියෙයි. 100% එක නිවැරදි ක්‍රමයක් බවට පත් වෙන එකක් නැහැ. සමහරලාට Taman බලාපොරොත්තු වෙන ඉන්ධන සීමාවන් Tamanට නොලැබෙන්න පුළුවන් වෙන්න පුළුවන්. නමුත් අපි මේ සීමාවන් ඇතුලේ සියලු පුරවැසියන්ට ඒ අයිතිය ලබා ගැනීම සඳහා ඉඩ ප්‍රස්තාව ලබා දීම වෙනුවෙන් තමයි අද අපි මේ වෙබ් අඩවිය තුලින් ලියාපදිංචිය කිරීමට අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ සඳහා විශේෂයෙන් මම ස්තුතිවන්ත වෙනවා ICTA ආයතනයේ සභාපතිතුමාට ජයන්ත සිල්වා සභාපතිතුමා ඒ වගේම එහි සියලුම නිලධාරීන්ට ඒ වගේම මට එම ආයතන කිව්වේ ඔවුන්ගේ නම් සඳහන් කරන්න එපා කියලා. ඒ පෞද්ගලික ආයතන ගණනාවක් මේ සඳහා ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙලා ඔවුන්ගේ සහයෝගය ලබා දීලා තියෙනවා තාක්ෂණික සහාය. ඒ ආයතනවල සියලුම හිමිකරුවන්ට ඒ ආයතනවල සියලුම නිලධාරීන්ට අපි ස්තුතිය පළ කරනවා. ඒ වගේම LIOC සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂකතුමා ඉන්නවා. පහුගිය කාලේ සිපෙට්කෝ ආයතනයේ තුලින් ඒ බෙදාහැරීමේ කටයුතු සිදු කරන්න බැරි වෙන අවස්ථාවේ එතුමන්ලගේ පිරෝම්හල් වලින් ඒ විශාල සේවයක් කරා. අපි බලාපොරොත්තු වෙන ඉදිරියට ඒ සේවය තවත් පුළුල් වෙලා මේ රට තුල ක්‍රියාත්මක කිරීමට ඒ අවස්ථාව ලැබෙනවා කියන එක. නිසා LIOC සමාගමට ඒ වගේම කනිත්තෙල් සංස්ථා සභාපතිතුමා ඇතුළු නිලධාරීන්ටත් ඒ වගේම ශ්‍රී ලංකා පොලිසිය යුද හමුදාව ඇතුළු සියලුම හමුදාවල ගුවන් හමුදාව නාවික හමුදාව මේ වෙනුවෙන් අපිට ශක්තිය ලබා දීපු දිස්ත්‍රික් ලේකම් කාර්යාල ප්‍රාදේශීය ලේකම් කාර්යාල ඇතුළු සියලුම රාජ්‍ය නිලධාරී යාන්ත්‍රණයටත් අපි ස්තුතිය පළ කරනවා. ඒ වගේම මාධ්‍ය ආයතන හැටියට ඔබට පහුගිය කාලේ මේ අඩුපාඩු පෙන්වා දෙමින් විශේෂයෙන්ම මේ සඳහා විවිධ යෝජනා ඉදිරිපත් කරමින් අපිට ඒ සඳහා අවශ්‍ය සහයෝගය ලබා දීම වෙනුවෙන් සියලු දෙනාටම ස්තුතිය පළ කරනවා. අද දවසේ මේ සාකච්ඡාවෙන් පසුව සියලුම දෙනාට නැවත වතාවක් මේ fuelpass.gov.lk fuelpass.gov.lk කියන වෙබ් අඩවියට පිවිසලා ඔබේ ලියාපදිංචිය කරන්න පුළුවන්. එහි සිංහලෙන් දමිළ සහ ඉංග්‍රීසි භාෂාවෙන් කියන තුනෙන්ම කෙටි වීඩියෝ පට 3ක් අපි නිකුත් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ සිදු ලියාපදිංචි කටයුතු සිදු කිරීමේ අපහසුතාවය තියෙන පුද්ගලට ඉන්නවා නම් ස්මාර්ට් ෆෝන් එකක් නැති පුද්ගලයෙක්ට ඒකේ print out එකක් එහෙම නැත්නම් මේ QR කෝඩ් එකේ Taman ළඟ තබා ගත හැකි ආකාරයේ ඒ ලබා ගැනීම සඳහාත් ඒ සඳහා උපදෙස් පත්‍රිකාවක් ඒක ඉදිරිපත් කරලා තියෙනවා කියන එකත් මේ වෙලාවේ මතක් කරනවා. ඒ නිසා මේ සඳහා අපිට සහයෝගය ලබා දෙන්න කියන ඉල්ලීම නැවත වතාවක් කරනවා.
ස්තුතියි විදුලි බල හා බල ශක්තිය අමාත්‍ය කංචන විජේසේකර මැතිතුමන්ට ඉතාම පැහැදිලි අපිට මොන වගේ ක්‍රියාදාමයක්ද පවතින තත්ත්වය निराකරණය කරගන්නට රජය මගින් ගෙන තිබෙන්නේ කියන කාරණාව. ඔව් හැමතුමා. අපි විනාඩි දෙකකින් ඉංග්‍රීසි භාෂාවෙනුත් මේ පිළිබඳව යම් දැනුවත් කිරීම වැදගත් කියලා මම විශ්වාස කරනවා. Today we are introducing a national fuel pass for the use of domestic vehicles. We thought of introducing this mechanism so that it will give a guaranteed weekly quota for every individual who owns a vehicle. The last few months we have encountered so many obstacles in procuring the fuel requirements and also distribution. And there have been so many various ideas that have been floated to us, some of the proposals given to us, and we have worked with the Ministry of Power and Energy. ICTA has given us a platform now. They have taken this initiative, and with the support of CPC, LIOC, and other technical partners who did not want to mention their names, who had been very supportive, they had contributed their support, their technical assistance in developing this platform so that from today onwards, every individual in Sri Lanka who owns a vehicle can register their vehicles on the website fuelpass.gov.lk, fuelpass.gov.lk, which will be available for you in the next few days to register. And I'm going to request you not to start registering immediately, everyone immediately today itself. You can register yourselves in the next few days. Take some time and do the registration work. You have to enter your ID number, national ID number. If you don't have a national ID number, you can use your passport number. If you don't have a national ID or a passport, you can use your business registration number that has been allocated to you. With that, you can register up to one vehicle. Only one ID card, one passport number or one business registration will allow you to register one vehicle as your vehicle that you will be using. And there are different categories that have been given in that, which we have taken from the Department of Motor Traffic. They have 6 categories: motorbikes, cars, 3-wheelers, vans, lorries and buses. Jeeps, SUVs and double cabs fall into the category of cars, just like how it is categorized in the Department of Motor Traffic. And once you do the registration process, you will have to enter your number plate, the registered vehicle number, and also the chassis number. That is verified by the Department of Motor Traffic. After it is verified, you will receive a QR code which can be printed or which can be kept as a screenshot on your smartphone. Or if you don't have a smartphone, you can log into a website, get a printout and keep the QR code with you. This will be the only pass that we will allow for people to purchase fuel, not just from CPC, Sipetco fuel stations, but LIOC as well. But we will announce a day that it will commence from. Today onwards, you will have the opportunity to register. But once the registration is done, it will take us about 3 or 4 days for us to determine what the quota is going to be. So each vehicle category will be given a guaranteed weekly quota. That weekly quota will not be, they will not be able to carry that for the next week. So it will be a weekly guaranteed quota. And also the number plate, the last digit of the number plate will also come into effect with the fuel pass, both at the same time. So every individual who has a registered number plate ending with 0, 1 or 2 will have Monday and Thursday to purchase fuel from LIOC and CPC. Numbers ending with 3, 4 or 5 will have Tuesday and Friday. Numbers ending with 6, 7, 8 or 9 will have Wednesday, Saturday and Sunday. But both these will come into effect only after the registration is completed and once the ministry announces the date for it to be implemented. So right now, currently, CPC does not distribute any fuel into the distribution fuel stations. LIOC has continuously distributed fuel. For now, LIOC will they use the same
mechanism that they have been using in the past. But once the mechanism comes into place, the registration comes into place, once the date is announced, LIOC, CPC, both will follow only the QR mechanism to issue fuel. So there will be some challenges. This is not going to be a 100% perfect model to be used, but unfortunately, we have to curtail the use of fuel. 2019, the amount of fuel that we required, the fuel that was imported into the country in the months of January, February and March in 2019, compared to that in 2022, our consumption or our imports have gone up for about maybe close to about 30-35%. That includes power generation as well, but without power generation, we assume it's about 25% increase from 2019. So with the increase in the dollar from 203 to 370 to 400 rupees, and right now at 367, and global prices going up in the market, it has been an impossible task for us to find the necessary funds, the 600 million that is needed for monthly fuel purchases. And this does not include the LIOC purchases. LIOC also purchases close to about $150 million worth of fuel monthly. And what we propose to do in the next 6 months until we go into a proper program with the IMF and other development agencies and other friendly nations supporting us to come out of this economic crisis, we have to unfortunately curtail the use of fuel. It will be limited. But whatever limitations that we are going to impose, it will not be imposed on public transport. Public transport, buses, trains will be given adequate fuel on a day-to-day basis, and also other industries, the agriculture industry, fisheries industry, the plantation industry, other industries, the ports, aviation, those sort of industries and essential services will be given adequate fuel through their consumer points and identified fuel distribution locations that the ministry had identified earlier. And with the support of the police, the armed forces, the fuel station owners, the pumpers, and also the district secretariats, divisional secretariats, all the government stakeholders, ICTA, all the other development agencies that have supported us, LIOC, CPC, we hope to implement this as soon as possible. But initially, it will take a few days for us to do the registration process. Once the registration process is completed, we hope to implement this. With the arrival of the diesel consignment after a 3-week break to CPC, we hope to distribute diesel and petrol into the market with this system in place. So we request the public not to line up outside CPETCO or CPC outlets since the diesel consignments have arrived early this morning, and we are hoping that we will have one more diesel consignment arriving during the day today, and another diesel consignment and 2 petrol consignments to arrive in the country before the 23rd of July. So with that, we hope to streamline the distribution for CPC and LIOC fuel stations, but we request the public not to line up, not to queue up outside CPC fuel stations until we announce the date of implementation for this program to take place. ස්තුතියි අමාත්‍යතුමනි අමාත්‍යතුමන් සඳහන් කළා වගේම ඇත්තටම කොහොමද මේ ලියාපදිංචි වීම සිදුවන්නේ කියන කාරණාව පිළිබඳව තව දුරටත් ඔබට පැහැදිලි කර දෙන්නට අපි වීඩියෝ පට දෙකක් සූදානම් කර තිබෙනවා අපි එන්න ආරම්භමු. All you want to know on how to use the National Fuel Pass. It's easy and efficient. Let's get started. As a first-time user, visit the Fuel Quota Management portal available on fuelpass.gov.lk. Click Register. Now enter your NIC number and the mobile number. You can also use your passport number or the business registration number if you are unable to provide your NIC. Once you provide your mobile number, you will receive an OTP to the given mobile number for verification purposes. Now, enter the OTP number and click Verify. Then, add your first name, last name
as well as your address. Click Next to continue. And now provide your vehicle details by adding your vehicle number, vehicle type, chassis number, and also fuel type. Once you're done, don't forget to provide your consent to the terms and conditions by ticking this box. To continue, press the register button and your QR code will be displayed on the screen. As your registration is now successful, your eligible fuel quota and the remaining balance will also be visible here along with the date of quota expiry. It is important to know that the QR displayed here is uniquely assigned to your vehicle and you should present this QR to the fuel station when obtaining the service. Therefore, click Download QR to have it as an image file. If you're a smartphone user, you can take a screenshot of the original QR and present it at the fuel station. If you're a non-smartphone user, you may take a printout and present it to the fuel station. If you have visited the web portal through a PC and wish to get the QR directly to your mobile, click the Send QR to my mobile option. Don't forget to check your fuel quota balance, type fuel space BAL space your vehicle number and send it to 0766 22 0000. If you wish to obtain your QR at any time, you can simply visit fuelpass.gov.lk and log in with your mobile number. Or send a SMS by typing fuel space QR space your vehicle number and send it to 0766 22 0000. Fuel Pass ඉන්ධන ලබාදීම කළමනා කරන ජාතික වැඩසටහන සම්බන්ධයෙන් ඔබ විසින් දැනගත යුතු සියලු විස්තර. එය ඉතා පහසුයි, කාර්යක්ෂමයි. මෙම සේවාව ප්‍රථම වරට භාවිතා කරන කෙනෙකු වශයෙන් fuelpass.gov.lk ඔස්සේ ඉන්ධන කෝටා කළමනා කරන වෙබ් අඩවියට පිවිසෙන්න. ලියාපදිංචිවීම සඳහා මෙම බොත්තම ක්ලික් කරන්න. දැන් ඔබේ ජාතික හැඳුනුම්පත් සහ මොබයිල් අංකය ඇතුළත් කරන්න. ජාතික හැඳුනුම්පත් අංකය ලබාදීමට අපහසු නම් ඔබේ විදේශ ගමන් බලපත්‍ර අංකය හෝ ව්‍යාපාර ලියාපදිංචි අංකය ඇතුළත් කරන්න. ඔබේ මොබයිල් අංකය ලබා දෙන අවස්ථාවේදී එම මොබයිල් අංකය වෙත OTP අංකය ලබා ගැනීමට OTP අංකය එවන්න වශයෙන් සඳහන් මේ බොත්තම ක්ලික් කරන්න. දැන් ඔබේ මොබයිල් එකට ලැබුණු OTP එක ඇතුළත් කර තහවුරු කරන්න. දැන් ඔබේ මුල් නම, වාසගම සහ ලිපිනය ඇතුළත් කරන්න. ඉදිරියට යාමට මීළඟ වශයෙන් සඳහන් මේ බොත්තම ක්ලික් කරන්න. මීළඟට ඔබේ වාහන අංකය, වාහනේ වර්ගය, චැසි අංකය, ඉන්ධන වර්ගය යනාදී වශයෙන් ඔබේ වාහනයට අදාළ විස්තර ලබා දෙන්න. අදාළ කාර්ය සම්පූර්ණ වූ පසුව මෙම බොක්ස් එක ටික් කිරීමෙන් නියම හා කොන්දේසිවලට ඔබේ එකඟත්වය ලබා දෙන්න. ඉදිරියට යාමට ලියාපදිංචි වන්න වශයෙන් සඳහන් මේ බොත්තම ක්ලික් කරන්න. එවිට ඔබේ QR කේතය තිරය මත දිස්වනු ඇත. මෙම සේවාව සඳහා ඔබේ ලියාපදිංචිය සාර්ථක බැවින් සතියක් සඳහා ඔබට හිමි ඉන්ධන කෝටාව ඉතිරි ශේෂය සහ කෝටාව කල් ඉකුත්වන දිනය මෙහි දිස්වනු ඇත. මෙහි දිස්වන QR කේතය ඔබේ වාහනයේ අංකය වෙනුවෙන්ම වෙන් කර තිබෙන අතර සේවාව ලබාගන්නා අවස්ථාවේදී ඔබ විසින් මෙය ඉන්ධන පිරවුම් හල වෙත ඉදිරිපත් කළ යුතු බව විශේෂයෙන් මතක තබා ගන්න. එබැවින් මෙම QR කේතය ඉමේජ් ෆයිල් එකක් ලෙස තබා ගැනීමට QR එක ඩවුන්ලෝඩ් කරන්න වශයෙන් සඳහන් මෙම බොත්තම ක්ලික් කරන්න. ඔබ ස්මාර්ට් ජංගම දුරකථනයක් භාවිතා කරන කෙනෙක් නම් QR එකෙහි ස්ක්‍රීන් ෂොට් එකක් ලබාගෙන එය ඉන්ධන පිරවුම් හලේදී ඉදිරිපත් කරන්න. ඔබ භාවිත කරන්නේ ස්මාර්ට් ජංගම දුරකථනයක් නොවේ නම් අදාළ QR කේතයෙහි පිටපතක් ලබාගෙන ඉන්ධන පිරවුම් හලේදී ඉදිරිපත් කරන්න. පරිගණකයක් හරහා ඔබ වෙබ් අඩවිය වෙත පිවිස ඇත්නම් සහ ඔබේ ජංගම දුරකථනයට ඍජුවම QR එක ලබා ගැනීමට අවශ්‍ය නම් QR එක මොබයිල් එකට එවන්න වශයෙන් සඳහන් මෙම බොත්තම ක්ලික් කරන්න.
නැෂනල් ෆුවල් පාස් යටතේ සේවාව භාවිත කිරීම සඳහා දැන් ඔබ සූදානම්. ඔබගේ ඉන්ධන කෝටාශේෂය බලා ගැනීමට ෆුවල් හිස්තනක් BAL හිස්තනක් වාහන අංකය ටයිප් කර 0766යි 22.02.2ට SMS කරන්න. ඕනෑම වෙලාවක ඔබේ QR එක ලබා ගැනීමට අවශ්‍ය නම් fuelpass.gov.lk වෙත පිවිස ඔබේ ජංගම දුරකථන අංකය භාවිතයෙන් ඇතුල්වන්න. එසේත් නැත්නම් ෆුවල් හිස්තනක් QR හිස්තනක් වාහන අංකය ලෙස ටයිප් කර 0766යි 22.02.2ට SMS එකක් එවන්න. පැහැදිලි ඔබට කොහොමද ඔබේ වාහනය ඔබේ ඉන්ධන කෝටාව ලබා ගැනීම සඳහා ලියාපදිංචි කරගත යුත්තේ කියන කාරණාව මේ මොහොතේ අපි ඔබට ඉදිරිපත් කරන්නම් පියවර 5ක් යටතේ මේ ලියාපදිංචිය සිදු කරගත හැකි ආකාරය පිළිබඳව ඡායාරූපයක් අපි එය නරඹන අතර වාරයේදී ඔබට මතක් කරන්න කැමතියි ඉන්ධන ලබා ගැනීමේදී අදාළ පිරවුම්හල් මධ්‍යස්ථානයේ වෙත QR කේතය ඉදිරිපත් කළ යුතු වෙනවා. එහිදී පෙරවුම්හලේ සේවකයින් QR කේතය ස්කෑන් කර ඉන්ධන ලබා ගැනීමට ඇති සුදුසුකම හා පවතින ශේෂය අනුව ලබාගත හැකි ඉන්ධන ප්‍රමාණය තහවුරු කිරීමෙන් පසුව ඉන්ධන නිකුත් කරනු ලබනවා. ඉල්ලා සිටි ඉන්ධන ලීටර් සංඛ්‍යාව ලබාගත් පසුව පාරිභෝගිකයන්ට මෙම සේවාව සඳහා ලියාපදිංචි වූ ජංගම දුරකථන අංකයට ඒ බව තහවුරු කරමින් පණිවිඩයක් යොමු කරනවා. මේ ආකාරයටයි මේ ක්‍රමවේදය සැකසී තිබෙන්නේ. ඔබ ජනතාව දැනුවත් කරමින් මේ කාර්යය පහසු කරගන්නට සහයෝගය දක්වනවා ඇතැයි අපි බලාපොරොත්තු වෙනවා. කාල වේලා නොගෙන යොමුවන්නට බලාපොරොත්තු වෙන්නේ ජනමාධ්‍යවේදීන්ට තිබෙන බොහෝම ප්‍රශ්න ප්‍රමාණයක් තිබෙන බව පැහැදිලි. ඒ ප්‍රශ්න වලට පිළිතුරු ලබා දෙන අපි ඔබෙන් ඉල්ලා සිටිනවා. ඊටම කෙටියෙන් ඔබේ ප්‍රශ්නය යොමු කරන්න අපිට කාලය ඉතිරි කර ගැනීමට ඔබේ සහයෝගය අවශ්‍යයි. ප්‍රථමයෙන් අරුණ කුලතුංග මහතා ඔබතුමන්ගේ ආයතනය සඳහන් කර ප්‍රශ්න ඉදිරිපත් කරන්න. වාහන දැන් පුද්ගලික ආයතනයක් නම් වාහන දෙකක් ඒ නැත්නම් වාහන හදපන් කියන ආයතනයක් නම් එතනදී කොහොමද මේක රෙජිස්ටර් කරගන්නේ? ඒකෙදිත් අපි බලාපොරොත්තු වෙන්නේ දැනට තියෙන අපේ හදලා තියෙන උපකරණය තුල විශේෂයෙන්ම ඒ ආයතනයේ ඉන්න නිලධාරීන්ගේ හෝ එක ආයතනයක තියෙනවා නම් අපි හිතනවා නම් වාහන කීපයක් ඒ රියදුරන් කීපයක් ඉන්න ඕන. එනිසා ඒ රියදුරන්ගේ තියෙන ජාතික හැඳුනුම්පත් අංකයට හෝ ඔවුන්ගේ තියෙන ගුවන් ගමන් බලපත්‍ර අංකයට එය ලියාපදිංචි කළ හැකි. නමුත් එක පුද්ගලෙට එක වාහනය ලියාපදිංචි කරන්න පුළුවන් වෙන්නේ වාහන කීපයක් තියෙනවා නම් මම හිතනවා රියදුරනුත් කීපයක් ඉන්න නිසා ඒක ඔවුන්ගේ ඒ අංක අනුව අපිට ලියාපදිංචි කරන්න පුළුවන්. මිලකට ශිහාර් අනීස් මැතිතුමන්ට ආරාධනා කරන්න ඔබේ ආයතනය සඳහන් කර ප්‍රශ්න ඉදිරිපත් කරන්න. Thank you. This is Shihar Anis from Derana Next. Minister, just want to check with you, what are the steps you have taken to stop the black market? Because there is a booming black market and most of these vehicles, especially the 3 wheels, they get the fuel to settle the black market. So because of that, others also can't get their income. One of the steps the government, as a government, you are able to stop this black market and also to regularize this. No, I think this is the step that we have taken to make sure that there is no black market and that everyone gets a guaranteed quota. So 3-wheelers also will have to follow the same procedure. They will get 2 days of the week, just like the other vehicle owners, and they will also get a quota. So on that, 3-wheelers won't be allowed to get fuel on a daily basis, so that everyone will have a guaranteed quota. And of course, that's what we have been saying from the beginning, that there is more stocks available in the market than the stocks available at CPC and CPSTL, because we have seen with the internal audits that we have done, the amount of fuel that was imported into the country that was being collected by so many individuals. Now, for the last 2 weeks, CPC has not done any distribution. Only LIOC has
done the distribution for fuel through their fuel stations, but we see still a lot of vehicles and a lot of fuel available at very high prices, and we don't encourage people to purchase fuel from black markets. When you are encouraging people to purchase even at 3,000 rupees or even at a higher rate, you're just encouraging them to create another business. So we request the public not to engage in purchasing fuel from other than fuel stations or for higher rates. And we can't guarantee the quality on fuel that is being purchased from third parties. We can only guarantee the fuel that is being directly purchased from LIOC and CPC, and we can't give a guarantee on the other fuel that has been purchased. මීළඟට නිවස් ෆස්ට් ඔබට අවස්ථාව ලබා දෙන ඔබේ ප්‍රශ්නය යොමු කරන්න. හරහා එකතුවන්නේ බොහොම සංවේදී දත්ත ප්‍රමාණයක්. අපිට දැනගන්න පුළුවන් මේ දත්ත සෙව් වෙන්නේ කුමන ආයතනයකට සම්බන්ධ සර්වේයකටද? ඒ වගේම මේ දත්ත දුන්නේ පාර්ශවයකට යන්නේ කියලා අපිට දෙන්න පුළුවන් සහතිකය මොකක්ද? ඒ වගේම අර කලින් ප්‍රශ්නේදී ඔබතුමා මතු කරා පෞද්ගලික ආයතනයක වාහන කීපයක් තියෙනවා නම් ඒකේ රේඩියෝන් කීප දෙනෙක් ඉන්න පුළුවන් ඔවුන්ගේ අංකවලට මේවා ලියාපදිංචි කරගන්න පුළුවන් කියලා. නමුත් එම රේඩියෝන්ට පෞද්ගලික වාහන තියෙනවා නම් මොකක්ද ගන්න පුළුවන් කියලා දැනගන්න. මම අවසාන ප්‍රශ්න මම පිළිතුරක් දෙන්නම්. ඒ ආයතනයේ ඉන්න අනිකුත් සේවකයන්ගේ අනිකුත් නිලධාරීන්ගේ නම් වලට ඒ ලියාපදිංචි කිරීම කළ හැකි. ඒ නිසා ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. මම දකින විදියට යම් ගැටලුවක් තියෙන තැනක් තියෙනවා නම් අපිට විශේෂයෙන්ම විශාල වශයෙන් ප්‍රවාහන අංශේ බාරව කටයුතු කරන රථ වාහන තියෙන. එහෙම තැන් තියෙනවා නම් අපිට ඒ අනුව වෙනත් විකල්ප වැඩපිළිවෙලක් සකස් කරලා දෙන්න පුළුවන්. මම ICT ආයතනයේ සභාපතිතුමාට ආරාධනා කරනවා මේ ආරක්ෂාව පිළිබඳව සහ තාක්ෂණික කාරණා පිළිබඳව ඒ ප්‍රශ්නෙට පිළිතුරු ලබා දෙන්න. සුබ දහවලක්. දැන් මේ දත්ත ඇත්ත වශයෙන්ම අපි ළඟ දැනටමත් තියෙන දත්තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ RMB එකේ මේ සෑම දත්තයක්ම අපි ගාව තියෙනවා. නමුත් මේ අවස්ථාවේදී පහසුව සඳහා ICT එකේ පූර්ණ වගකීම යටතේ මේ දත්ත සම්පූර්ණයෙන්ම ICT ආයතනයේ පූර්ණ වගකීම යටතේ තමයි මේ දත්ත සියල්ලම තියෙන්නේ. ඒකින්ද කිසිතේකට බය වෙන්න ඕනේ නැහැ. අපිට තියෙන අපේ ආයතනය යටතේ තමයි මේ දත්ත තැන්පත් වෙන්නේ. ඒ කියන්නේ රාජ්‍ය ආයතනයක්. මීළඟට SMN 24 නිවුස් ඔබට අවස්ථාව දෙනවා ඔබේ ප්‍රශ්නය යොමු කරන්න. එමෙතනනේ කලින් කිව්වා ආයතනික වාහන සම්බන්ධව මේ රේඩියෝන් ඉන්නවනේ රේඩියෝන් මේ නමින් ක්‍රියාපදිංචි කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ ඉන්ස්පෙක්ටර් වලින් ඒ සම්බන්ධව රේඩියෝන්ගේ පුද්ගලික වාහන සම්බන්ධව ගැටලුවක් දීපත් කළා. එතරම් මේ මම හිතන්නේ මේක මිලියඩිය ප්‍රායෝගිකව ක්‍රියාමාර්ගයක් ගල්විද්‍යාවක් විදිහට මම හිතන්නේ මොකද ආයතනයක් ගත්තොත් අපි දන්නවා දැන් පුද්ගලික ආයතනයක් වුණත් රජයේ ආයතනයක් වුණත් දේවික පැමිණෙන බොහෝ දෙනෙක් තමුන්ගේ අගලතරමේ යතුරුපැටියක් වොන් තිබෙනවා. ඉතින් එතකොට ඒක ආයතනයේ කියන ගැටලුවක් වෙන්න පුළුවන්. ඒ නිසා ඒ ආයතනය ලියාපදිංචි කරලා තියෙන ව්‍යාපාර ලියාපදිංචි කිරීමක් හෝ වෙන කිසියම් ලේඛනයක් මත ආයතනයට අදාළ වාහන ටික ක්‍රියාපදිංචි කිරීමේ ක්‍රමවේදයක් සකස් කළොත් වඩා සුදුසුයි කියලා හිතනවා. ඒ වගේම මම ඊළඟ හේතුව තමයි කර්මාන්ත කරුවන්. අපි දන්නවා දැන් බොහෝ විට ගෘහාශ්‍රිතව යම් යම් කර්මාන්ත සිදු කරන පිරිස් ඉන්නවා. ඒ අයට මේ ඉන්ධන බෙදා හැරීමේදී දැනට ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ආරක්ෂා ඉදිරියවාදී ඉන්ධන ලබා දීමක් සිදු කරනවා. මේ ක්‍රමවේදය දැනට යම් යම් අයට ක්‍රම ගණනාවක් සිදු වෙන ක්‍රමවේදය. මේ ක්‍රියාදාමයේ තුලින් න්යාමලේ යන්නේ කොහොමද? මම හිතන්නේ අපි මුලිනුත් සඳහන් කරේ මේ වැඩපිළිවෙල තුල යම් යම් අභියෝගයන් අපිට තියෙයි. මේක 100%ක් නිවැරදිම 100%ක් මේක තමයි නිවැරදිම ක්‍රමය කියලා අපිට කියන්න පුළුවන් කමක් නැහැ. යම් අභියෝගات එක තමයි මේ කටයුත්ත කරන්න වෙන්නේ. නමුත් ඔබේ අදහස් යෝජනා අරගෙන අපි ව්‍යාපාර සඳහා තියෙන ඒවට යම් එකතු කරන්න පුළුවන් දෙයක් තියෙනවා නම් අපි ඒ පිළිබඳව අවධානය යොමු කරලා අපි වැඩි දියුණු කරන්න අවශ්‍ය අපි කටයුතු සිදු කරන්නම්. ඒ වගේම කර්මාන්ත කරුවන් සඳහා ප්‍රාදේශීය ලේකම් කාර්යාල, දිස්ත්‍රික් ලේකම් කාර්යාල හරහා
අපි දැනටමත් ඉල්ලීම් කරලා තිබෙනවා ඔවුන්ගේ විශේෂයෙන්ම විදුලි ජනන යන්ත්‍ර සහ ඔවුන්ගේ අනෙකුත් තිබෙන තාක්ෂණික යන්ත්‍ර සඳහා ඒ අවශ්‍යතාවයන් පිළිබඳව. ඒ අවශ්‍යතාවය අනුව අපි බලාපොරොත්තු වෙනවා තවත් ඔවුන්ට වෙනත් අපි අවසර පත්‍රයක් ලබා දීම සඳහා විවිධ පිරවුම්හල් ඉලක්ක කරගෙන. මොකද එහෙම නැති වුණොත් ඔබ කියන ආකාරයේ දැනටත් සිදුවෙන විශාල මහා පරිමාණයේ ව්‍යාපාර බවට පත් වෙලා තියෙනවා. ඒක වැළැක්වීම සඳහා අපි තව පියවරක් යනවා. ඒක පිළිබඳව අපි ඉදිරියේදී ප්‍රාදේශීය ලේකම් කාර්යාල සහ දිස්ත්‍රික් ලේකම් කාර්යාල හරහා ලියාපදිංචිලා ඉන්න කර්මාන්තකරුවන් දැනුවත් කරලා මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා. සූම් තාක්ෂණය ඔස්සේ රැඳී සිටින මාධ්‍යවේදීන්ට අමතරව මේ මොහොතේදී රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තු ශ්‍රවණාගාරයේ රැඳී සිටින ජනමාධ්‍යවේදීන්ට අවස්ථාව ලබා දෙන්නට සූදානම්. ප්‍රශ්නයක් ඉදිරිපත් කරන්න. Sir, I have a question. My name is Ashokra and I'm working with India's premier news agency ANI. This QR code scheme is applicable for tourists as well, and will you tell the country that you have sufficient fuel supply to fulfill the, everyone's, because as per the report only 10% people are getting fuel in the country. And any comment regarding that India is sending a lot of fuel supply? Any comment for the Indian government? No, this applies to tourism as well. Now, most tourists will use a rented vehicle, or they can use maybe a leased vehicle. So either they can register with their passport number, or they can directly use the same QR code that has registered previously by the business registration owner or the company owner. They can register with the QR code, so they can carry the QR code or screenshot of that. And of course, we want to guarantee some sort of quota for everyone. Tourism has been given a priority, so tourism buses, coaches, and public transport has been given a prominence. So we do encourage tourists to visit our country. Of course, we have limited resources, but even with the limited resources that we have, we will make sure that the tourism industry and other essential services are given adequate amount of fuel for them to operate here. So that we can guarantee that. And also the second question in terms of the Indian government was helping us. They had given us a 700 million credit line, which we had utilized in the months of months of March, April and May. And also we are working with IOC, but the purchasing that we have done is from the payments that have been made from the Central Bank of Sri Lanka. And we hope to continue the dialogue to initiate another credit line with the Indian government. And we hope that it can be implemented as soon as possible. Hi, sir. I'm Priyank from Times Now. So, what is the exact amount of fuel reservoir which you have as of now, and how much time it generally takes for the for the supply chain once the consignment reaches to the port? How much we want to wait till the petrol consignment is here so that we can start the distribution work. So the petrol cargo is due, have been given the ETS 18th or the 19th. So once it unloads, we are hoping that we will start our operations by the 20th or the 21st. The stocks available will be only calculated after the discharge takes place. And the stocks have to be calculated with the stocks that are available with LIOC as well. So LIOC stocks are separately maintained at Trincomalee, and also there is a combined collection that is at Kolonnawa. We will give those numbers once the proper discharge is done. Right now, they're still doing the quality checks before they discharge the fuel into our terminals. We will make that information available once we have them. So one final question. What is the exact amount of fuel which you will be giving to every vehicle as per the QR code will be issued? What amount? No, we haven't calculated that. It depends on the registration that we have. So once a registration process is completed or is commenced, maybe we give it a 3 or 4 days time. We know the number that we want to be distributing into the market. So depending on that number, the number of vehicles that are being registered, we will do the calculations on that. But it will definitely
we have to curtail our use at least about 30% from what we've been using in the past. Thank you. We hope so. We hope so. We have appealed. We have made requests to different countries. We have made requests to India. We have made requests to every friendly nation. So any country that comes to help us, we appreciate that. Right now, the Indian government is the only country that has provided us with a credit line. And of course, we are in discussion with the Russian government as well. The ambassador to Russia met the energy minister, the deputy prime minister in Russia day before yesterday, after the phone call that took place between His Excellency Gotabaya Rajapaksa and the president of Russia, Vladimir Putin. So after those conversations, the initial meetings have taken place in Russia. So we have given our requirements. We are working on it. So we are waiting to hear what sort of facility that will be accommodated to Sri Lanka. Police officials or cricketers, because we saw that cricketers were standing in queue for 4 hours. No, there is no special pass for anyone. Army officers are given fuel to their stations. Their fuel stations are being operated in army camps. So those requirements are given. Unfortunately, police has only one fuel station in the entire country. They have the Nara Hempita police garage which provides the fuel. So unfortunately, we have to find a mechanism to fulfill the requirements of the police officers. We are working on that because police officers do work. Majority of the time, they are also spending time on these fuel stations, giving the necessary protection and keeping the law and order. But unfortunately, they are not allowed to take fuel. So we have taken this into consideration and we are discussing with the fuel station operators to accommodate the fuel for the police officers in a separate way. ඔබතුමා සඳහන් කරා මේ හැඳුනුම් පතේ අංකානුව ඉන්ධන ලබා දීම සිදු කරනවා කියලා. එතකොට ඉන්ධන එහෙම ලබා ගන්න යන පුද්ගලයෙකුට එම ස්ථානයේ ඉන්ධන අවසන් වුණොත් ඒ පුද්ගලයාට වෙඩින් දිනයකදී එම මේ හැඳුනුම් පතේ අංකයට ඉන්ධන ලබා ගැනීම හැකියාවක් තියනවද? නෑ, එහෙම නැහැ. ඉන්ධන තියෙන පිරවුම් හලකින් තමයි ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉන්ධන පිරවුම්හල් සියල්ලටම ඉන්ධන බෙදා හැරීම තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඒකෙදී යම් පිරවුම් හලක ඉන්ධන නැත්තම් ඊළඟ දවසේ ඒ අංකයට ලබා ගැනීමට හැකියාවක් නැහැ. දැන් තාමත් ත්‍රිරෝද රථ රියදුරන් මේ පෝලිං වල එහෙමම රැඳී සිටින හැබැයි දැන් ඔබතුමාලා මේ ගෙන යන ක්‍රමවේදයත් එක්ක ඕන් පෝලිං වලින් ඉවත් වීමක් සිදු වුණේ නැත්නම් නැවත එතන ආරවුල් තත්යකට එනවා. ඉවත් කරන්න වෙනවා. ඉවත් කිරීමක් සිදු කරලා තමයි අනුගත වෙන්නේ. දැන් උනත් පොලිමේ ඉන්න එක්කෙනෙක්ට ලියාපදිංචි වෙන්න පුළුවන්. පොලිමේ ඉන්න ගමන් තව දින 2-3ක් යනකම් අපි මේක ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි ඒ ප්‍රමාණයන් පිළිබඳ අවබෝධයක් අරගෙන තමයි ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා පොලිමේ ඉන්න ගමන් අපි මාධ්‍යෙන් ඔබෙන් ඉල්ලන්නේ දැනුවත් කරන්න පොලිමේ ඉන්න ගමන් ලියාපදිංචි වෙන්න. ඒතර ලියාපදිංචි වීමෙන් පසුව ඒ දින කීපෙන් පසුව උන්ට ඒ අවස්ථාව මුදා වෙන නිසා අපිට වෙනත් විශේෂ ආකාරයේ අපිට කාණ්ඩ හැටියට එක ලබා දෙන්න පුළුවන් කමක් නැහැ. අනිවාර්යයෙන්ම ආරක්ෂක අංශ විසින් ඒ පෝලිම් වලින් ඒ පිරිස ඉවත් කරලා මේ ක්‍රමයට අනුගත වීමක් කළ යුතුයි. ඒක අනිවාර්යයෙන්ම කළ යුතු දෙයක්. ඒ නිසා තමයි අපි ඉල්ලන්නේ අද ඉඳලා ගිහිල්ලා කවුරු හරි හිතනවා නම් සිපෙට්කෝ ආයතනයේ තියෙන පිරෝම්හල අසල පෝලිමේ ඉඳලා මේක ක්‍රියාත්මක වෙනකට නෑ මම දැන් පෝලිමේ හිටියා ඒක නිසා මට ලබා ගන්න කියලා ඒක ක්‍රියාත්මක කරන්න අපිට පුළුවන් කමක් නෑ. LIOC සමාගමේ දැනට ක්‍රියාත්මක වෙන ආකාරයට ඉදිරි දුන කීපය ක්‍රියාත්මක වුණත් අපි බලාපොරොත්තු වෙන දිනේ මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කිරීමේදී සියලු දෙනාම ඒකට අනුගත වීම සිදු කළ යුතුයි. එතුමා මේ QR කෝඩ් එක භාවිතා කිරීමේදී සිපෙට්කෝ සහ IOC සමාගම එකම ඒක ගැටලුවක් නොවෙන්න කොහොමද භාවිතා කරන්න පුළුවන්? නෑ ගැටලුවක් නෑ. QR කෝඩ් එක ඒ කියන්නේ එක වාහනයක ලබා දීලා තියෙන්නේ. QR කෝඩ් එක ඒක එතන ඉන්ධන බෙදා හැරීමේ නියෝජිතයාට පෙන්වුවාට පස්සේ ඔහු ඉතුරු කොටස කරයි. ඒ නිසා ඒකෙදී කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ LIOC සමාගමෙත් සිපෙට්කෝ ආයතනෙත් ඕනම් පිරෝමහලකට අපි ඒකාබද්ධ වෙන විදිහට තමයි මේ වැඩ පිළිවෙල හදලා තියෙන්නේ. හොඳයි අපි නැවතත් Zoom තාක්ෂණය ඔස්සේ සම්බන්ධ වෙන මාධ්‍යවේදීන්ට අවස්ථාව ලබා දීලා ඉමු. මීළඟට ජයන් කුරුපිට මහත්මයාට ආරාධනා කරන ඔබතුමාගේ ආයතනය සඳහන් කර ප්‍රශ්න ඉදිරිපත් කරන්න.
කුරුවිට මහත්මයා. ඔව් අපි මීළඟ ජනමාධ්‍යවේදියා වෙත යොමු වෙමු. සුමිත් කුමාර මහත්මයාට ආරාධනා කරන ඔබේ ආයතනය සඳහන් කර ප්‍රශ්න ඉදිරිපත් කරන්න. The pricing is the same. We have not done any revisions since the last revision took place, but the revisions will take place fortnightly or monthly as decided by the Ministry of Power and Energy with consultation of the Ministry of Finance and LIOC and CPC. So right now the prices will stay as it is, but whenever it is decided, it will be announced. And in terms of your question on industries have been also given consumer points. So there are many multiple companies who operate in a large scale that do operate their consumer points. Now even media institutions like Sirasa or News First, they have their own consumer point. So they purchase their fuel directly to their consumer point and then they distribute amongst their vehicles or their generators for their requirements. So all the media institutions also have some sort of consumer points. And also we have given the bunker suppliers to provide fuel for specific industries. And if there are large-scale industries who require more fuel, of course we have given the opportunity for them to import fuel for their purpose. So that also can be arranged. But we are working, as I said before, this is not going to be 100% accurate or complete platform to address all the issues that are coming up in this forum or with the public. But we will make sure that some amendments are done with the proposals that have been given. And we are working with ICTA and other technical partners and also Department of Motor Traffic to see whether we could have another category for corporates, industries and office use. But unfortunately right now, there is no category with DMT specifically saying this is used as a commercial vehicle or a corporate vehicle. So unfortunately that category cannot be accommodated immediately, but we are working on it. මීළඟට ශාම් මහත්මයා ඔබතුමාට ආරාධනා කරන ඔබේ ප්‍රශ්නය යොමු කරන්න ආයතනය සඳහන් කර. ඒ වගේම පෞද්ගලික සමාජිකයන්ට මේ වාහනයක් තියෙන පුළුවන් ඇතිගලියක් තියෙන පුළුවන් ඒ ප්‍රායෝගිකව කොහොමද මේ කාලයක් සහ මොටරයිස්ඩ් කියන උදාහරණයක් දීුවොත් ඒ වාහනවල ඉන්ධන ලබා ගන්න කොහොමද කියන්නේ ඉන්ධන අර්බුදයත් එක්ක ඉඳන් ගන්නවා කාර්යයෙන් එනකොට වැඩි වශයෙන් මොටරයිස්ඩ් එකේ පාවිච්චි කරනකොට ඉන්ධන අඩු වෙන නිසා නම් කවුසේ ඉලෙක්ට්‍රික් හරි කාර්යයෙන් යන ගමනක් අවශ්‍යව ඒකට ඉන්ධන අවශ්‍ය වෙනවා. ඉතින් මේ කොටකට මේකවල මේක ප්‍රායෝගිකව කොහොමද ක්‍රියාත්මක කරන්නේ
ව්‍යාපෘති වෙන එකේ මේ පොතේ ව්‍යාපෘති වල යාට වාහනයක් කියලා දුරට කායුක නෑ මොකද ඒකත් මම අහන ගමන එන්ටි ෂෙඩ් වලින් මොකද කිව්වා පොඩ්ඩක් දෙන්නේ වාහනේ ආවම දෙනවා මම ෂෙඩ් වලින් දෙනවානේ ඌරි වලයි අඳුරකට දෙනවා මේ අතන විකාශිත වෙනවා ඒ වගේම කොම්පකරක සංකල්පනා ෆුල් ටැංක් කරලා දෙනවා කියන එක දැක්කේ මොනතරම් අපේ ගාන කියනවා සීමාවන්ත පරිබාහිර ඒ අකන්දනාව වලට මොකද කියලා තමයි ඔය පළවෙනි ප්‍රශ්නේ මම හිතන්නේ පුන මේක මතුවෙච්ච ප්‍රශ්නෙට අපි උත්තර දුන්නා. ඒ උත්තරේම තමයි අපිට පිළිතුර ලබා දෙන්න පුළුවන්කම තියෙන්නේ. දෙවෙනි ප්‍රශ්නෙට ආක්‍රමණිකතාව වෙන එක වැළැක්වීම අපිට අමාත්‍යංශයක් හැටියට පාලනය කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒ නිසා ඒක අපි පාලනය කිරීම සඳහා උපරිම උත්සාහයෙන් දරනවා. අපි අවශ්‍ය පුහුණුව ලබා දෙන්න, අපි අවශ්‍ය නිරීක්ෂණ කටයුතු කිරීම අපිට මේකේ පොලිසියට සහ හමුදාවලට කියන්න බෑ හැමදාම ගිහිල්ලා මේ ඉන්ධන පිරුවම් මහල් අසල ඉඳගෙන ලබා ගන්න ප්‍රමාණයන් පිළිබඳ කටයුතු කරන්න කියලා. ඒක ඔවුන්ගේ රාජකාරී කොටසක් නෙවෙයි. නමුත් ඔවුන් අද අමතර කාර්යයක් හැටියට ඒ කටයුත්ත කරනවා. නමුත් අපි බලාපොරොත්තු වෙනවා යම් තාක් දුරකට මේක අවම කර ගැනීම සඳහා ඉවහල් වෙයි කියලා. නමුත් ඉදිරියේදී අපි බූලි වලට කෑන් වලට එහෙමත් නැත්නම් ඒක ලබා දෙන එකත් යම් සීමාවන් වලට ඇතුළේ තමයි තියෙන්නේ. මොකද බොහෝ දුරට අපි දන්නවා මේ විදුලි කප්පාදුවක් තියෙන නිසා ජෙනරේටර් වලට පාවිච්චි කරන විශාල පිරිසක් ඉන්නවා. නමුත් ඔබ දැක්කනම් පහුගිය සති 3ක පමණ කාලය CPC ආයතනයේ සිපෙට්කෝ ආයතනයේ බෙදා හැරීම් කටයුතු සිදු වුණේ නැහැ. නමුත් බොහෝ තැන්වල එකතු කරලා කාලයක් තිස්සේ එකතු කරපු ඉන්ධන පහුගිය සති 3ෙත් ඉන්ධන කප්පාදුවේදී ජෙනරේටර් වලට පාවිච්චි වුණා. නිසා විශාල තොගයක් තවමත් ඒක රාශියලා තියෙනවා. නමුත් අපි බලනවා ඉදිරියේදීත් මේක යම් කිසි පාලනයක් ඇතුව කරන්න මේක සම්පූර්ණ මම කලින් කිව්වා වගේ 100%ක් මේක මේ කටයුතු පාලනය කිරීමට කටයුතු නැවැත්වීමට කරන කාර්යයක් නෙවෙයි යම් පාලනයක් ඇති කිරීමට කරන දෙයක්. මිළඟට මොනෙලි පීරිස් ඔබට අවස්ථාව දෙන ඔබේ ආයතනය සඳහන් කර ප්‍රශ්න ඉදිරිපත් කරන්න. මොනෙලි ඔබට අවස්ථාව තිබෙනවා ප්‍රශ්නය යොමු කරන්න. නොයසේනම් අපි මීළඟ මාධ්‍යවේදියා වෙත යොමු වෙමු. ආසිරි ප්‍රනාන්දු මහත්මයා ඔබතුමාගේ ප්‍රශ්නය යොමු කරන්න ආයතනය සඳහන් කර. Asir Pranam Sunday morning Minister, you mentioned that the government can't sustain purchasing monthly fuel requirement of around $600 billion, that there will need to be a reduction. How much of fuel can the government afford on a monthly basis moving forward, and how long do you expect fuel rationing to be enforced? Secondly, how much fuel has been ordered for the month of August? Both these are the factors. You mentioned that one crude oil shipment is due and payment needs to be made once it arrives. What kind of volume of crude oil are we looking at? What is its value? And once it arrives, how long is the refinery function with that crude oil? Thank you. I think I answered the first question. The requirement 600 million cannot be sustained until we come out of this economic crisis. I can't put a number of months and say this is when we will be able to come out of it. Once a central bank gives a clearance and says they can provide more dollars to purchase fuel, that's when we will start relaxing the limitations. But until then, we will have to limit the amount of fuel that is being distributed or consumed. So until then, we have been given a number roughly about 150 to 200 million for the next 4 months. So that is what we have to work with. And for the month of August, we have already placed some cargoes, diesel and petrol and also crude oil. I can give you a detailed list later on, but I don't have those details right now with me. We are in the verge of completing some of the supplies as well. Crude oil, unfortunately, we made 2 orders from the same company. One of the consignments that was due to arrive here on the 15th of July, unfortunately, the vessel owner refused to come to Sri Lanka because of the situation, the political situation that has taken place. They were ready to leave on the 8th from Fujairah,
Unfortunately, they have communicated on email on the 11th saying with a no government situation in the country and the protests taking place that they are worried that the government will not be able to fulfill the payments. And that's why as a power and energy minister, I made the request to the Prime Minister to make these concerns to the party leaders as well last week. So in writing, I gave the Prime Minister the requirements that we have, and we have to honor these payments. But unfortunately, the crude oil shipment that was due here on the 15th has been delayed. They are looking for another vessel to bring the crude oil here. 12th of August, that's from the same company as well. They are using their own company vessel to transport that here. So once that arrives here, it's about 90,000 metric tons. That's about 2 weeks of crude oil to be used in a refinery. But we do need to place orders for the rest of the month in August and also September onwards. We are in the process of doing that. Long-term tenders have been called, and we have also requested existing suppliers and past suppliers or new suppliers to give their proposals for until the months of December for the complete range of products. ඊස්වරන් මහත්මයා ඔබට අවස්ථාව දෙන ඔබේ ආයතනයේ සඳහන් කර ප්‍රශ්නය ඉදිරිපත් කරන්න. Just to clarify one thing, at least a couple of things. One is on the tourism industry, since now dollars is something that we really need. Since the tourism industry is also being affected by the shortage of fuel, is there some sort of guaranteed supply that the government is assuring the tourism industry to ensure that they continue their operations unhindered? And also on the fuel queues, you mentioned something that these queues will have to be removed. Are you setting a sort of time frame by when you are hoping to ensure that all these fuel queues are removed by force? Is that a word that you will be using? Since some vehicle owners, some motorists said they don't have fuel to even remove their vehicles from the fuel station, so they're parking them outside there, and that is creating congestion. So what sort of system would you put in place to ensure that these vehicles are removed from these places? Thank you. No, I don't think I used the word force. I think that was a word that you had used. Of course, we are requesting the public not to line up at the CPC outlets. Of course, LIOC is continuing to distribute. So once this system comes into place, we will, of course, give at least a 2 days notice to ask the public not to line up. So even as of now, if there are vehicles that are queuing up at CPC, we will have to ask them to adhere to the new system. That's what we have asked for. And in terms of tourism, we have given a priority for tourism. I think what we need to do from the media is to encourage more tourists to arrive here. So when we do have tourism coming in numbers, we have made a mechanism with the Ministry of Tourism to distribute the required amounts from the CTB depots or from the armed forces fuel stations that they have in stocks. And we have identified certain other fuel stations also. So operators who operate buses, vans or cars for tourism, that can be allocated. මීළඟට බන්දුල මහත්මයා ඔබට අවස්ථාව ලබා දෙනවා ඔබේ ආයතනයේ සඳහන් කර ප්‍රශ්න ඉදිරිපත් කරන්න. මට ආයතනයක් නැහැ. මට වාහන දෙකක් තියෙනවා. එකක් ඩීසල් කාර් එකක් දුරදෝනික. ඊට අමතරව මෝටර් සයිකලයක් තියෙනවා. ඒක ඩීසල් සහ පෙට්‍රල් දෙකක්ම පාවිච්චි වෙනවා. I think මේ ඒක කොහොමද අප ඉස්සෙල්ලා දෙකක් කොහොමද? මම කලියුත් මේකට පුනපනා උත්තර දුන්නා. තවත් එක පුද්ගලෙට එකක් විතරයි ලියාපදිංචි කරන්න පුළුවන් වෙන්නේ ඔබේ බිරිඳට හෝ ඔබේ සහකාරියට හෝ ඔබේ පවුලේ වෙන සමාජිකයෙක්ගේ නමට ඒක ලියාපදිංචි කළ හැකි. ඒ අනුව ඔබට ඒ ඉන්ධන ලබා ගැනීමේ ක්‍රමවේදයට අනුගත වෙන්න පුළුවන්. මීළඟට සන්තෝෂ සේනාපති මහත්මයා ඔබට ආයතනයක් තිබෙනවා නම් සඳහන් කර ඉදිරිපත් කරන්න. ඔබ ආයතනයකින් නොවන්නේ නම් ඒ බව සඳහන් කරන්න කරුණාකර. සන්තෝෂ මහත්මයා ඔබේ ආයතනයේ සඳහන් කර ප්‍රශ්න ඉදිරිපත් කරන්න. මම විජයාරණ අමරවදලේ අධ්‍යක්ෂ මට තියෙන ප්‍රශ්නය දැන් අපි සෞඛ්‍ය සේවකයන්ට නිලධාරීන්ට සිදුවන දවස්වල කටයුතු දීලා
ඉන්ධන කිරීමේ ක්‍රමවේදයක් තිබුණා. ඒ වගේම දැන් අපි මොකල් වලින් මේ සඳහා මේ අවසර පත්‍ර ලබා දීමක් කරලා ඉතින් ඉන්ධන පිටුමල් වලින් ඒකට අවශ්‍ය කරන සහයෝගය ලබා දෙන්නේ නැහැ. විශේෂයෙන්ම මොරැල්ල ප්‍රදේශයේ තියෙන ප්‍රධාන පිටුමල්ෙන් ඒකට කිසිම සහයෝගයක් ලබා දෙන්න බවක් පේන්නේ. ඉතින් මෙම වගේ දැන් මේ වගේ ක්‍රමවේද අලුත් ඇප් එකක් එක්ක අපිට ඒ සෞඛ්‍ය සේවකයෝ දැන් අපේ විශේෂඥ වෛද්‍යවරු පවා දවස් දෙකක් කිසි පොලිමේ රැඳිලා ඉන්න මේ වෙනකොට ඒ අවශ්‍යතාව ඒ අනුනාගෙන නැහැ අත්‍යවශ්‍ය සේවාවන් වලට ඉන්ධන සැපයීමේ අවශ්‍යතාව මේ එනතුමනේ මේ අවස්ථාවේදී ඒ අවශ්‍යතාවට යම්කෝ ප්‍රතිකර්මයක් එන වැඩසටහන තුලින් ක්‍රියාත්මක කරන්න පුළුවන් වේද ඒකට මොකක්ද ලොකුමන්ලාගේ කියන්න. මේ වන විටත් අපි සිකුරාදා දවසේ විශේෂයෙන්ම අපිට ඉල්ලීම් කරන විටත් අපි සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් කිව්වේ අපිට තියෙන තොග අනුව තමයි අපි මූලිකව අපි සැලසුම් කළ තිබුණේ පිරෝම්හල් 83ක්. නමුත් සෞඛ්‍ය අමාත්‍යාංශයේ පසුව එය 96ක් දක්වා වර්ධනය කරා පෙරේද දවසේ 106ක් දක්වා නැවත ඉල්ලීමක් කරා. නමුත් අපිට පිරෝම්හල් ප්‍රමාණය වැඩි කරන්න පුළුවන් කමක් නැහැ තිබෙන සංචිතත් එක්ක. නමුත් අපි සාකච්ඡා කරනවා මේ අවස්ථාවෙත් විශේෂයෙන්ම සෞඛ්‍ය අමාත්‍යාංශයේ නිලධාරීන් සහ සෞඛ්‍ය අමාත්‍යතුමා මේ පිළිබඳව මැදිහත් වෙලා තියෙනවා. ඒ අනුව මේ කෝටයක ලබා දීමේදීත් විශේෂයෙන්ම අත්‍යවශ්‍ය හදිසි සෞඛ්‍ය අත්‍යවශ්‍ය සේවාවක් හැටියට තමයි අපි සෞඛ්‍ය අංශයට පමණක් සිකුරාදා දවසේ ලබා දුන්නේ. එනවා අපිට ඉල්ලීමක් පමණයි සමහර පිරෝම්හල් වලින් කරන්න පුළුවන්. මොකද බලකිරීමක් අපිට කරන්න බෑ. පිරෝම්හල් වල අයිතිය තිබෙන්නේ පිරෝම්හල් ඉන්ධන හිමිකරුවන්ට. එහෙම නොහැකි කියපු පිරිස් අපි ඉවත් කරා අපේ මේ බෙදා දීමේ කටයුතු වලින්. නමුත් අපි බලාපොරොත්තු වෙනවා මේ තියෙන කෝටයකට අමතරව විශේෂයෙන්ම වෛද්‍යවරු සහ අත්‍යවශ්‍ය සේවාව කියන එකට වෙනත් විශේෂ වැඩපිළිවෙලක් හැටියට ඒ ඔවුන්ට අවශ්‍ය කෝටයක හඳුනා දීමටත් ඔවුන්ට විශේෂ වෙච්ච පිරෝම්හල් අඳුනාගෙන ඒව දැනුවත් කරන්න. අවසාන වශයෙන් සුම් තාක්ෂණය ඔස්සේ සම්බන්ධ වෙන මාධ්‍යවේදීන්ගේ අවසාන අවස්ථාව සුමිත් කුමාර මහත්මයා ඔබතුමාගේ ආයතනය සඳහන් කර ප්‍රශ්න ඉදිරිපත් කරන්න. සුමිත් කුමාර මහත්මයා ඔබ නැතිනම් අපි නැවත වතාවක් රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තු ශ්‍රවණාගාරයේදී සිටින තව එක අර වෛද්‍යතුමා මම හිතන්නේ අහපු ප්‍රශ්නේ තව එකක් අපි යෝජනාවක් දුන්නා. විශේෂයෙන් මේ කොළඹ ආශ්‍රිත තමයි විශේෂයෙන්ම මේ විශාල රෝහල් ප්‍රමාණයක් තිබෙන නිසා ජනාකීර්ණ නිසා සහ විශාල වෛද්‍යවරුන් සේවක මණ්ඩලයක් ඉන්න නිසා විශාල තදබදයක් ඇති වෙන්නේ. අපි අතරම යෝජනා කරා සෞඛ්‍ය අමාත්‍යාංශයේ වෙනත් ස්ථානයක සෞඛ්‍ය සේවය වෙනුවෙන්ම වෙනමම පිරෝම්හලක් එහෙම නැත්නම් කන්සියුමර් පොයින්ට් එකක් ආරම්භ කරන්න පුළුවන් නම් ඒක ඉක්මනට ආරම්භ කරන්න ඒ සඳහා ස්ථානය ලබා දෙනවා නම් අපි ඒකට අවශ්‍ය ඉන්ධන ටික ලබා දෙන්න කටයුතු කරනවා. මේක මීට පෙර ක්‍රියාත්මක වෙච්ච ක්‍රමවේදයක් අවුරුදු ගණනාවකට පෙර. නමුත් අවාසනාවට පහුගිය කාලයක වැහිලා ගිලා තියෙනවා. ඒ නිසා අපි යෝජනා කරා ඇත්තටම සෞඛ්‍ය අමාත්‍යාංශයේ හෝ මේ රෝහලක මේ කටයුතු කරන්න බෑ. නමුත් සෞඛ්‍ය අමාත්‍යාංශයේ සතු ඉඩමක මේ කටයුත්ත කරනවා නම් ඒකට අවශ්‍ය ඉන්ධන ටික අපි ලබා දෙන්න කටයුතු කරන්නම් කියන එක. හොඳයි අපේ Delivering unrivaled live coverage with news you can trust. This is Derana 24, Sri Lanka's news channel. පට්ට දවල්ලකෝ මහ බැංකුව කඩලා කට්ටිය සිංගප්පූරේ පැනලා ඉන්නවා. එකෙක්වත් ගියා දුන් අල්ලන්න. කෝපි එකක් බීලා ආප්පෙකුත් කමු. ඒක හින්දානේ අවුරුදු 4මාරකට කෙලවුනේ. හිටන් පාර්ලිමේන්තුවට යන්න තෝ ඡන්ද ඉල්ලපිය. පළ ගම්පහට. එතකොට මේ ඉන්නේ ෆියොන්සේ. පොන්සේ මේක ජෑම් කලෙස. මේක වකුර් කලෙස. මේක වර්චස් කලෙස.